ආයිබෝන් කළ පේගන්නවා ඔගොල් හැමෝම ටෙක්සරල්ගේ YouTube චැනල් එකටින් මේ HTML වෙබ් ඩෙවලොප්මන්ට් ලෙසන් සීරීස් එකේ 17 වෙනි වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ටේබල් ටැග් එක ගැන. ඉතින් අපි කොහොමද වගේ ඔයා හදන වෙබ් පේජ් එකකට HTML වෙබ් පේජ් එකකට කොහොමද ටේබල් එකක් ඇඩ් කරගන්නේ කියන එක ගැන මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. මම උඩින් කාඩ් එකක් දාලා තියන්නම්. එහෙම නැත්නම් පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියන්නම්. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. හොඳයි. ඉතින් අපි වැඩේ පටන් ගමු. මම කෝඩ් එක දෙන්නම්. ඉතින් මේ තියෙන අපි කලින් වීඩියෝ එක කතා කරපු ප්‍රැක්ටිකල් එක. හරි. ඉතින් මට කලින් වීඩියෝ එකේදී කතා කරන්න අමතකුණා පුංචි දෙයක්. ඒ කියන්නේ ටේබල් වලට අවශ්‍ය කරන ටේබල් ටැග් යටතේ කතා කරන තවත් පුංචි ටැග් එකක් ගැන මට කතා කරන්න මතකුණා. ඉතින් ඒක මම දැන් කතා කරන්නම්. හිතන්න ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාගේ මේ හදන ටේබල් එකෙන් දැන් මේ ඕල් වෙබ් පේජ් එක ඩිසයින් කරන යූසර් කෙනෙක්ට තවත් යූසර් කෙනෙක්ට බලන්නනේ. ඉතින් ඕන්න පුළුවන් ඔයා හදන ටේබල් එකේ ඒ හදන ටේබල් එක මොකක් ගැනද වගේ කියන يعني මේ ටේබල් එකෙන් අදහස් කරන්නේ මොකක්ද මේ ටේබල් එකෙන් රිප්‍රසන්ට් කරන්නේ මොකක්ද කියන එක ගැන යූසර්ට අයිඩියා එකක් දෙන්න පුංචි ටෙක්ස්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්න වගේ ටෙක්ස්ට් එකක් දෙන්න ඕන නම් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ පුළුවන් HTML වල තියෙන caption කියන ටැග් එක යූස් කරන්න. ඉතින් caption කියන ටැග් එක යූස් කරන්න අපි සරලව කියන්න මම ආයෙත් කියන්නම්. caption කියන ටැග් එක අපි පාවිච්චි කරන්නේ ටේබල් එකකින් අදහස් කරන දේ යූසර්ට ටෙක්ස්ට් එකක් විදිහට පෙන්වන එක තමයි මේකෙන් කරන්නේ. ඉතින් මේ caption එකක් දාගන්නේ කොහොමද කියන එක අපි දැන් කතා කරමු. බොහොම සරලයි කරන්න තියෙන වැඩේ. ඔයගොල්ලෝ පුළුවන් caption කියලා tag එකක් තියෙනවා. ඒක use කරන්න. ඉතින් caption කියන tag එක මේ විදිහට දාගන්න පුළුවන්. table opening සහ closing tags දෙක අතර table එක පටන් ගන්න කලින් මේ විදිහට දාගන්න ඕනේ. ඊට පස්සේ මේක ඇතුලේ ඔයගොල්ලෝ පුළුවන් ඔයාලට අවශ්‍ය කැමති caption එකක් මෙතන දෙන්න. දැන් මෙතන තියෙන්නේ ස්ටුඩන්ට් නේම් සහ මාක්ස් කියලානේ. ඒ කියන්නේ දැන් මේක සරලම මාක් ෂීට් එකක් වගේනේ. ඉතින් මම මෙතන මාක් ෂීට් කියලා දෙන්න. ඔව් sorry. මාක් ෂීට්. හරි. ඉතින් මම මාක් ෂීට් කියලා දීලා වෙබ් බ්‍රවුසර් එකට මම රීලෝඩ් කරන්න. ඉතින් ඔයගොල්ලෝ පේනවා මෙතන මාක් ෂීට් කියලා ටෙක්ස්ට් එකක් සෙට් වෙලා තිනවා උඩින් ටේබල් එකට උඩින්. ඒ වගේම සෙන්ටර් වෙලා ටේබල් එකට සෙන්ටර් වෙලා. හරි. ඉතින් caption එක ගැන කතා කරන්න තියෙන මෙච්චරයි. ඉතින් මහ ලොකු දෙයක් නැහැ එතන කතා කරන්න. ඉතින් අද මාතෘකාවට මම එන්නම්. අපි අද කතා කරන්නේ මේ ටේබල් වලම තියෙන තවත් එක attribute එකක් ගැන. tag එකක් නෙවෙයි attribute එකක් ගැන කතා කරන්න සහ ගොඩ දෙනෙක්ට පැටලෙන attribute එක ගැන කතා කරන්න. ඉතින් මේ වීඩියෝ එක සහ ඊළඟ වීඩියෝ එක දෙකම ඔන්න ඔය attribute දෙකක් ගැන අපි කතා කරන්නේ. ප්‍රධාන වශයෙන්ම ගොඩක් අයට පැටලෙන සහ ගොඩක්ම අත්‍යවශ්‍ය වෙන table attribute දෙකක් ගැන තමයි කතා කරන්නේ මේ වීඩියෝස් දෙකම. ඒ කියන්නේ මේ වීඩියෝ එක සහ ඊළඟ වීඩියෝ එක. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ colspan කියන attribute එක ගැන. ඉතින් අපි බලමු මොකක්ද මේ colspan කියන්නේ කියලා. මම මේක ඉංග්‍රීසියෙන් දාන්න. සරලව කියනවා නම් අපි colspan කියන attribute එක use කරන්නේ cell කිහිපයක් columns කිහිපයක් එකතුලත් ඒ වෙනුවට තනි cell එකක් දාගන්න ඕන වෙලාවට තමයි අපි මේ colspan කියන attribute එක use කරන්නේ. මම ආයෙත් කියන්නම්. තීරු කිහිපයක් එහෙම නැත්නම් columns කිහිපයක් එකතු කරලා ඒ වෙනුවට තනි cell එකක් දාගන්න අවශ්‍යයි නම් අපි අන්න ඒකට පාවිච්චි කරනවා colspan කියන attribute එක. ඉතින් බලමු කොහොමද මේක දාගන්නේ කියලා. ඉතින් මේක එක්ස්ප්ලেইন කරන්න මම පුංචි වගුවක් පොඩි උදාහරණයක් පොඩි ප්‍රිවිව් එකක් දාන්නම්. ඔයාලට දැන් පේනවා ඒ ප්‍රිවිව් එක අපි ඔන්න ඔය පේන පේජ් එක තමයි දැන් ඩිසයින් කරන්න යන්නේ ඩෙවලොප් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඔන්න ඔය අපි මම දැන් මේ හදලා තියෙන වගුවේ උඩින්ම තියෙනවා රෝ එකක්. හැබැයි මේ රෝ එක අනිත් රෝස් වලට වඩා ගොඩක් කියන්නේ ටිකක් විශේෂයි. හොඳට බලන්න පළවෙනි රෝ එකේ අර අනිත් රෝස් වල වගේ මේ බෙදිලා නැහැ. කොලම්ස් දෙකකට බෙදිලා නැහැ. දැන් අනිත් රෝස් ටික ගත්තොත් කොලම්ස් දෙකකට බෙදිලා වගුව. හැබැයි පළවෙනි රෝ එක එහෙම බෙදිලා නැහැ. තනි සෙල් එකක් විතර තමයි තියෙන්නේ.
ඉතින් අන්න ඒක හදලා තින්නේ ඔන්න මම දැන් ඔය කියපු colspan කියන attribute එක use කරලා. ඉතින් බලමු ඔන්න ඔය පේන example එක ඔය පේන preview එක කොහොමද HTML වලින් develop කරන්නේ කියලා. හොඳයි. ඉතින් මුලින්ම දැන් ඔයාලට පේන්නේ row එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට row එකක් හදන්න නම් මුලින්ම table එකට අපිට පුළුවන් table row කියන attribute එක මෙතන පාවිච්චි කරන්න. හොඳට බලන්න මේ තියෙන්නේ table head එකක්. දැන් මේ course කියන එක ටිකක් තද පාටයිනේ. ඒ කියන්නේ අපිට හිතන්න පුළුවන් මේ තියෙන්නේ head එකක්. table head එකක්. ඒ වගේම මේකේ තියෙන්නේ එක table head එකක් විතරයි. ඉතින් අපිට පුළුවන් එක දැන් මෙතන තියෙන්නේ එක table head එකක් විතරක් හින්දා මේකට එක data එකක් විතරක් දාන්න. th table header දැන් මෙතන course නේ course. හරි. මෙච්චරයි පළවෙනි row එකට එන්නේ. හැබැයි මෙයා පොඩි වෙනස්කමකට ලක් කරන්න වෙනවා. ඒ කියන්නේ දැන් මෙතන බෙදලා තියෙන්නේ columns දෙකකටනේ. දැන් මේ columns දෙක තනි column එකක් තනි cell එකක් කරන්න වෙනවා. ඉතින් අපිට පුළුවන් colspan කියන attribute එක use කරන්න. දැන් මෙතනදී අපිට value එකක් දෙන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ දැන් මේකට span කරන්න ඕන columns ගන්න කීයද කියලා. දැන් බලන්න වගුවෙම තියෙන්නේ column දෙකයි. ඔන්න ඔය column දෙකටම තනි cell එකක් apply වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. පළවෙනි row එකට. පළවෙනි row එකේ ඒ columns දෙකම තනි cell එකක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට දැන් මේ span කරන්න වෙන්නේ columns දෙකක්. ඒකින් තමයි මෙතන colspan යටතේ value එක දෙකක් කියලා දෙනවා. හරි. දැනට මෙච්චර කරන්න තියෙන්නේ. ඊළඟට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට අර වගුව හදාගෙන යන්න. ඉතින් ඔයගොල්ලෝ කලින් වීඩියෝ බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ තේරෙනවා කොහොමද ඒක කරන්නේ කියලා. table row එකක් දැම්මා. table data add කරන්න තියෙන දැන් course එක add කරා. පළවෙනි data එක වෙන්නේ name කියන එක. course එකේ name එක. ඊට පස්සේ course එකේ name මම set කරනම් Python programming කියලා. හරි. අපි පළවෙනි row එකේ data insert කරලා ඉවරයි. අපි දෙවෙනි row එකත් හදාගමු හැම. දෙවෙනි row එකේ පළවෙනි data එක වෙන්නේ fees කියන එක. නෑ fees කියලා දෙමු. ඊට පස්සේ දෙවෙනි row එකේ දෙවෙනි column එකට add කරන්න ඔය ටික දෙන්න ඕනේ. ඒ කියන්නේ මේක 12000යි. හරි. දැන් මේ පේන preview එකේ දැන් ඔය පේන preview එකෙන් එක හදලා තියෙන කෝඩ් එක දැන් මම මේ ලියලා තින්නේ. අපි දැන් මේක save කරලා බලමු browser එක ගිහලා reload කරලා. ඉතින් ඔයාලට පේනවා same output එක අපිට අවිල්ල තිනවා මේ පේන preview එකේ වගේම. ඉතින් හොඳට බලන්න මම පොඩ්ඩක් මෙහෙට ගන්න එක browser එක. හරි. හොඳට බලන්න මේ පළවෙනි row එක දිහා. මේ පළවෙනි row එකේ අනිත් row එක බලුවට පස්සේ මේ විදිහට බෙදිලා වෙන් වෙලා නැහැ. තනි cell එකක් විදිහට වැඩ කරලා තිනවා. ඒ තනි cell එකක් විදිහට වැඩ කරලා තින්නේ මෙන්න මේ colspan දෙකක් කියලා දීපු ඉන්න. අන්න මම දැන් colspan කියන එක අයින් කරොතින් sorry. මට මෙන්න මෙහෙම output එකක් එනවා. මොකද අපි මේක බෙදලා වෙන් කරලා නැහැ. ඒ කියන්නේ බෙදලා වෙන් කරලා තියෙන අතරම අන්න ඒකින්ද එක පැත්තකට course කරනවා. අනිත් පැත්තට මුකුත් ඇවිල්ලා නැහැ. මොකද තනි data එකක් විතරයි මෙතනට මම දාලා තින්නේ. හැබැයි මෙතන column span එක දැම්මොත් column span 2 කියලා දැම්මා. ඒ කියන්නේ මේ columns දෙකම තනි cell එකක් විදිහට convert කරන්න කියලා මම දැන් මෙතන කියලා තියෙනවා. ඉතින් අපි මේක ආයෙ refresh කරමු. එතකොට මොන මෙන්න මේ වගේ output එකක් එනවා. ඉතින් මෙතන තමයි magic එක තියෙන්නේ. මේ row එක විතරයි. ඉතින් අනිත් row එකේ නම් අනිත් rows දෙකේම මහ ලොකු දෙයක් නැහැ. කලින් වීඩියෝ එකේ කතා කරපු දේවල් ඒ විදිහටම දාලා තිනවා. row එකක් add කරන්නේ කොහොමද? ඊට පස්සේ ඒවට data insert කරන්නේ කොහොමද කියන එක මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ බලලා එන්න. හරි. ඉතින් table colspan එමෙතන column දෙකක් හෝ කිහිපයක් තනි cell එකක් විදිහට convert කරගන්න අපි පාවිච්චි කරන එක නෙමෙයි මේ colspan කියන්නේ. ඉතින් මෙන්න මේ colspan attribute එක ගැන කතා කරන්න තියෙන මෙච්චර අතරම අපි ඊළඟ වීඩියෝ එකේදී rowspan කියන attribute එක ගැන කතා කරනවා ඊළඟ වීඩියෝ එකේදී. ඒකත් ටිකක් පැටලෙන සුළුයි. ඉතින් බොහොම පරිස්සමෙන් වැඩ කරන්න තියෙනවා ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් මම හිතනවා ඕලෙවල් කරන්න කියලා මට විශේෂයෙන්ම මේ colspan කියන එක හොඳට තේරෙන්න තියලා. හරි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු rowspan ගැන. ඉතින් වීඩියෝ කොහොමද නේද? අනිවාර්යයෙන් like එක දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. අමතක නොකර අපේ channel එකට subscribe කරලා තියන්න අමතක කරන්නත් එපා. ඔයාලට පුළුවන් අපේ website එකටත් එන්න. ඒකේ තියෙන softwares download කරන්න පුළුවන් කැමති අයට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.